ආයිබෝන් කියලා පිළිගන්නවා අද ඉතින් දැනම YouTube channel එකට අවසාදරේ. අද අපි කතා කරන්න යන්නේ විනාඩි 5ක් වගේ කෙටි කාලයකින් කොහොමද WhatsApp, Viber වගේ chat කරන app එකක් ලේසියෙන්ම හදාගන්නේ කියන දේ ගැන. chat කරන app එකක් විතර නෙමෙයි. ඔයගොල්ලන්ට පුළුවන් video play කරන app එකක්. ඒ වගේම ආගේ website එකට app එකක්. ඒ වගේ app ගොඩාක් මම මේ කියන විදිහට හදාගන්න හැකියාවක් තියෙනවා. එහෙනම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක subscribe නොකර බලන්න. ඒ වගේම වීඩියෝ එකට යන්න කලින් කියන්න කැමතියි ඔයා තාමත් එසේ දැනම අපිව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe බටන් එක click කරලා වීඩියෝ එක like කරන්න. ඒ වගේම තවත් කාට හරි වටි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම share කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ Google Chrome එක නැත්නම් ඔයාගේ web browser එක මෙන්න මේ විදිහට double click කරලා open කරගන්න. ඊට පස්සේ මම පල්ලෙහා description එකේ දාලා තියෙන link එක click කරලා දැන් මම මේ යන website එකට ආට යන්න තමයි තියෙන්නේ. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ඔයාගේ web browser එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට search කරන්න apps.gay කියලා. ඊට පස්සේ enter කරන්න. එතකොට ඔයගොල්ලන්ට උඩින්ම බලන්න පුළුවන් මෙන්න මේ වගේ website එක අන්න කොට click කරන්න. එතකොට website එකට මේ website එකට ඔයගොල්ලන්ට එන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ create app for free කියන බන්නේ උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලාගන්න පුළුවන්. ඔයාලට කරන්න තියෙන්නේ ඔයා හදන්න කැමති app type එක මෙතනින් select කරගන්න. දැන් මම හදන්න යන්නේ chat app එකක්. ඉතින් මම මේ video calls and chat කියන type එක තෝර ගන්නවා. නැත්නම් ඔයා හදන්න යන වගේ website එකකට app ගන්න. ඔයගොල්ලන්ට පුළුවන් මේ website කියන එක උඩ click කරන්න. දැන් මම video calls and chat කියන උඩ click කරනවා. මෙතනදී ඔයාලට ප්‍රශ්නයක් આવොත් එහෙම අනිවාර්යයෙන්ම comment section එකේ දාන්න මම උදව් කරන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ next කියන බටන් එක click කරන්න. දැන් අපිට තියෙන්නේ අපි දැන් හදන්න යන මේ app එකේ settings ටික හදාගන්න. ඉස්සෙල්ලා මට කරන්න තියෙන්නේ app එක පාවිච්චි කරද්දී app එකේ live theme එකට හරියන picture එකක් මෙතෙන්ට attach කරගන්න එක. ඒකට ඔයගොල්ලන්ට පුළුවන් ඔයාගේ web browser use කරලා live theme එකට ගැලපෙන picture එක download කරගන්න. download කරගත්තට පස්සේ මෙතන select කරලා attach කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඒ picture එක crop කරගන්න. හරි. ඔයගොල්ලන්ට පුළුවන් ඔයාගේ app එකේ preview එකක් බලා ගන්න මේ refresh preview කියන බටන් එක click කරලා. මේ තමයි මම මේ attach කරපු picture එකත් එක්ක එන preview එක. ඊට පස්සේ dark theme එකට ගැලපෙන picture එකක් ඔයගොල්ලන්ට පුළුවන් මේ attach image කියන අනද බටන් එකෙන් attach කරගන්න. මම ඒකටත් web browser එකට ගිහිල්ලා picture එක download කරගත්තා. ඒක මම මෙතෙන්ට attach කරගන්නවා. ඔයා එහෙම theme වලට ගැලපෙන pictures attach කරගෙන ඉවරනාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ background color එකට ගැලපෙන color එකක් මෙතන attach කරන එක. නැත්තම් select කරන එක. ඔයාලට පුළුවන් මේ background color කියන එකට ගිහිල්ලා ඔයා කැමති color එක මෙතෙන් select කරගන්න. ඊට පස්සේ එම කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් camera stickers කියලා එකක්. ඔයගොල්ලන්ට මෙතනින් කරන්න තියෙන්නේ අනිත් ඒවායි කරා වගේම web browser එකට ගිහිල්ලා camera stickers වලට ගැලපෙන stickers ටික download කරගෙන මෙතෙන්ට ඒවා select කරලා drag කරන්න. මම මෙතන select කරගන්නවා මම මේ download කරගත්ත pictures ටික. උදාහරණයක් විදිහට good night කියලා picture එකක් ඔයගොල්ලන්ට use කරන්න පුළුවන්. එම කරාට පස්සේ ආයෙ scroll down කරද්දී color theme එකට ගැලපෙන colors ටික ඔයාලට create කරන්න පුළුවන්. නැත්නම් ඒවා ටික මේ විදිහටම ඔයගොල්ලන්ට කියන්නත් පුළුවන්. එහෙම තියලා ඔයගොල්ලන්ට පුළුවන් මේ next කියන බටන් එක click කරන්න. ඊට පස්සේ ඔයාගේ app එකට ගැලපෙන app name එකක් මෙතනින් ඔයගොල්ලන්ට දෙන්න හැකියාවක් තියෙනවා. මම මෙතනදී මේ හදන්න යන app එකට මම දෙනවා now chat කියලා name එකක්. ඊට පස්සේ next කියන බටන් එක click කරනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන්
වගේ මේ හදන්න යන ඇප් එකට icon එකක් දාගන්න. ඔයාලන්ට පුළුවන් custom icon එකක් නැත්නම් default icon එකක් දාගන්න. මම මෙතනදී අප්ලෝඩ් කරන app icon එක මගේ YouTube channel එකේ profile picture එක මෙතන යොදා ගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතන තියෙන next කියන බටන් එක ක්ලික් කරන්න. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මෙතන තියෙන create කියන බටන් එක ක්ලික් කරන්න. ක්‍රියේට් කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඕගොල්ලන්ට ඔයාගේ ඇප් එක මෙන්න මෙතන බලා ගන්න පුළුවන් වෙයි. නැත්තම් ඒ ක්‍රියේට් කියන ඇප් එක ක්ලික් කරාට පස්සේ ඔයාගේ sign in වෙන්න කියලා ඊට පස්සේ අර ගන්න තියෙන්නේ sign in with Google Chrome කියන එක දීලා sign in වෙන්න. එහම sign in වුණාට පස්සේ ආයෙත් එතන තියෙන ඒ ක්‍රියේට් කියන බටන් එක තියෙන තැනට මේ ආයෙත් ඒ ක්‍රියේට් කියන බටන් එක ක්ලික් කරන්න. එතකොට ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ඩෑෂ්බෝඩ් එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ටෙස්ට් කරන එක. ඇප් එක කොහොමද කියලා ඔයගොල්ලන්ට පුළුවන් මේක ටෙස්ට් කරන්න. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් කෙලින්ම මේක පබ්ලිෂ් කරන්න Amazon Play Store එකට. නැත්නම් ඔයා මේක මොනිටයිස් කරන්න වගේ බලාපොරොත්තු වෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් Google Play Store එකට මේක අප්ලෝඩ් කරන්න. හැබැයි Google Play Store එකට අප්ලෝඩ් කරනවා කියන්නේ ඔයාලට මේකට කිසියම් මුදලක් Google Play Store ආයතනයට ගෙවන්න වෙනවා. ඔයාලට මේක ෆ්‍රී අප්ලෝඩ් කරන්න පුළුවන් Amazon App Store එකට, Aptoid එකට, Slide.me ඒ වගේ App Store වලට ඔයාලට මේක ෆ්‍රී අප්ලෝඩ් කරන්න හැකියාවක් තියෙනවා. මම මෙතනදී අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඔයාලම අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා නම් අප්ලෝඩ් කරන විදිය දැනගන්න ඕන නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම ඒකට පිළිතුරක් වශයෙන් අලුත් වීඩියෝ එකක් අරන් එන්නම්. හරි, ඊළඟට ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න එක. ඩවුන්ලෝඩ් ඇප් කියන බටන් එක උඩ ක්ලික් කරන්න. එතකොට ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලන්න පුළුවන් වෙයි. මම චුට්ටක් ස්ක්‍රෝල් ඩවුන් කරන්න මේක. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතන දැක් ගන්න Android package කියලා එකක් අනේකුල එකපාරක් ක්ලික් කරන්න. එතන මෙන්න මගේ අලුත් ටැබ් එකක් ඕපන් වෙන්න පුළුවන්. මෙතන 100 පෙරුණාට පස්සේ ඩවුන්ලෝඩ් කරන්න කියලා එකක් එයි. හරි, මෙන්න මේ වගේ තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඒක ඔටෝම ඩවුන්ලෝඩ් වෙනවා. මෙන්න මේ වගේ ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේක App Store එකට එතනින් අප්ලෝඩ් කරන්න ලේසියෙන්ම. නැත්නම් App Store එකට අප්ලෝඩ් කරන්න දන්නේ නැත්නම් කමෙන්ට් එකක් දාන්න මම ඒකට ඔක්කොටම අලුත් වීඩියෝ එකක් අරන් ඉන්න. ඉතින් ඔයා තාම ඉස්සෙල් දැනම අපේ subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් subscribe කරන්න. මේ වීඩියෝ එකට ඔක්කොත් ප්‍රශ්නයක් වගේ තියෙනවා නම් අනිවාර්යයෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම මේක like කරන්න අමතක කරන්න එපා. මේක තව කාට හරි වටි කියලා හිතනවා නම් share කරන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් හැමෝටම සුබ දවසක්.